ආයුබෝවන් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL ෆ්‍රීඩම් වෙතින් කියන තවත් වීඩියෝ එකක් එක්ක. මම ඔයාලගෙන් ප්‍රශ්නයක් අහන්නම්. ඔයාලා කැමතිද කිසිම කාර්ය මණ්ඩලයක් නොමැති ස්වයංක්‍රීයව ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකකින් කන්ට්‍රෝල් වෙන නෞකාවක ලෝකෙ වටේ රවුමක් යන්න? කාර්ය මණ්ඩලයක් නොමැති ස්වයංක්‍රීයව පාලනය වන පළමු නෞකාව ලබන වසර අවසන් වීමට පෙර දියත් කිරීමට නියමිත බව දැනටම නෝර්වේ රජයෙන් වාර්තා වෙනවා. යාරා බර්ක්ලන් නමින් හඳුන්වන මෙම යාත්‍රාව නෝර්විජියානු සමාගමක් වන යාරා ඉන්ටර්නැෂනල් සමාගම විසින් නිපදවමින් සිටිනවා. මෙම යාත්‍රාව සම්පූර්ණයෙන්ම විදුලියෙන් ක්‍රියා කරනවා මෙන්ම ක්‍රියුලස් එහෙමත් නැත්නම් නැවතුල සිටින කාර්ය මණ්ඩලකින් තොරව ස්වයංක්‍රීයව තමයි යාත්‍රා කරන්නේ. මෙහි සියලු වැඩ අවසන් වන පසු නෝර්වේ රාජ්‍යයේ නගරයන් දෙකක් වන හිරෝයා සහ බ්‍රෙවික් අතර සිය පළමු යාත්‍රාව සිදු කරනවා. එහි පළමු ගමනේ සෑම චලනයක්ම ඩේටා කන්ට්‍රෝල් සෙන්ටර්ස් 3ක් මගින් තමයි නිරීක්ෂණය හා පාලනය කරන්නේ. මිලිවෝල්ට් 7ක බැටරියකින් බලය සපයන මෙම යාත්‍රාවට පැයට කිලෝමීටර් 15ක වේගයකින් යාත්‍රා කරන්න පුළුවන්. මෙහි එක්වරකට බහලුම් 60ක් රැගෙන යාමට හැකිවීම ඉතා සුවිශේෂී දෙයක්. මෙහි ගොඩක්ම වාසිදායක කාරණය වෙන්නේ නගර දෙක අතර සිදු කරන වාර්ෂික ලොරි රථ ගමන් වාර 14000ක් පමණ මෙම යාත්‍රාවෙන් ආවරණය කිරීමට හැකි වෙනවා. තවද නයිට්‍රජන් ඔක්සයිඩ් හා කාබන් ඔක්සයිඩ් විමෝචනයට සැලකිය යුතු අගයකින් අඩු කර ගැනීමටද හැකි වෙනවා. ඔයාලා දන්නවා ඇති ජාත්‍යන්තර සමුද්‍රීය සංවිධානය. මේ අය පවසන විදිහට මුල් ලොව හරිතාගාර වායු විමෝචනයේ 2-3% ප්‍රමාණයක් නැව් කර්මාන්තයෙන් නිර්මාණය කරනවා කියලා තමයි කියන්නේ. එමෙන්ම වෙළඳාම් කටයුතු වලින් 90%ක්ම මුහුදු මාර්ගයෙන් සිදු කරන අතර වාර්ෂිකව සමුද්‍ර තරණය කරන නෞකා ප්‍රමාණය 90000 ඉක්මවන බවට තමයි වාර්තාවල දැක්වෙන්නේ. IMO සංවිධානයට අනුබද්ධ රටවල් විසින් 2018 දී තීරණය කළ තිනවා 2008ට සාපේක්ෂව 2050 වන විට නෞකා ගමනාගමනය ආශ්‍රිතව සිදුවන කාබන් විමෝචනය 50%කින් අඩු කිරීමට. එම ඉලක්කය කරා යන ගමනේදී මෙවැනි ෆුල් ඉලෙක්ට්‍රොනික නෞකා සුවිශාල දායකත්වයක් ලබා දෙනු ලබයි. යාරා ඉන්ටර්නැෂනල් සමාගමට මෙම යාරා බර්ක්ලන් යාත්‍රාව 2022 වන විට දියත් කිරීමට හැකියාව ලැබුණොත් භාණ්ඩ ප්‍රවාහන ක්ෂේත්‍රයේ සුවිශාල පෙරලියක් වන බව නම් නොඅනුමානයි. හරි යාළුවනේ, මෙම ඉලෙක්ට්‍රොනික නෞකාව පිළිබඳ පැහැදිලි කරපු කරුණු ඔයාලට ගොඩක් වැදගත් වෙන්නට ඇති. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. වීඩියෝ එක ෂෙයා කරන්න. අනිත් අයටත් බලන්න. තාම ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මගෙත් එක්ක ටිකටම රැඳිලා ඉන්න. අදට මම ඔයාගේ වීඩියෝ එකෙන් සමුගන්නවා. අලුත් වීඩියෝ එකකින් ඔයාලා හමු වෙන එනකම් ඔයාලට සුබ දවසක්.